ඇතැම් ආසාවල් තියෙනවා. ඒ ආසාවෙන් හිත පිරිහෙනවා. හිතේ තියෙන ගුණධර්ම වෙනසිලා යනවා. ආන් ඒ ආසාවල් නම් ජීවිතේට ඕනෙම නෑ. නමුත් ඇතැම් ආසාවල් තියෙනවා. ඒ ආසාව නිසා හිතේ නොතිබ්බ ගුණධර්මත් හැදෙනවා. හිත දියුණු වෙනවා. හිත ලස්සන වෙනවා. ඒ බඳු ආසාවල් නම් ජීවිතේට හරි වටිනවා. දෙමව්පියෝ රිදවන්නට ආස කරන්න එපා. දෙමව්පියන්ගේ හිත් සතුටු කරන්න ආස කරන්න. දෙමව්පියන්ගේ ගුණ සිහි කරන්න ආස කරන්න. දෙමව්පියන්ට සලකන්න ආස කරන්න. දෙමව්පියන්ගේ හිත් සතුටු කරන කෙනෙක් වෙලා තමන් සතුටු වෙන්න ආස කරන්න. කේන්ති ගන්න ක්‍රෝධ කරන්න ආස කරන්න එපා. මෛත්‍රියට ආස කරන්න. ඉරිසියාවට ආස කරන්න එපා. අනුන්ගේ දියුණුව දැකලා සතුටු වීමට ආස කරන්න. රණ්ඩු සරුවල් වල පටලැවෙන්න ආස කරන්න එපා. සමාව දීමට, උපේක්ෂාවට ආස කරන්න. ලෝභකමට මසුරුකමට ආස කරන්න එපා. දන් දෙන්න ආස කරන්න. මේ වගේ ආසාවල් ජීවිතේ ගොඩාක් ලස්සන කරනවා. ඒ බඳු ආසාවල් වලට ආසා කළාට කමක් නෑ. ඒ ආසාව කවම කවමදාකවත් තමන්ගේ ජීවිතේට විනාශයක් අරගෙන එන්නේ නෑ. බුදුරජාණන් වහන්සේ ඔය ගැන දේශනා කළා. පුඤ්ඤං චේ පුරිසෝ කයිරා. යම්කිසි කෙනෙක් පින් කළොත්, සිත කය වචනයෙන් තමන් පිනක් කළොත්, දන් දීලා පිනක් කළොත්, සිල් ආරක්ෂා කරලා පිනක් කළොත්, මව්පිය උපස්ථානයෙන් පිනක් කළොත්, තමන් සිත කය වචනයෙන් යම්කිසි පිනක් රැස් කළොත්, කයිරා තේත පුනප්පුනං ආයේ ආයෙමත් ඒ වගේම පින්කම් කරන්න ආස කරන්න, තම්හි ඡන්දං කයිරාත පින් කිරීම ගැන ගොඩාක් කැමති වෙන්න. සුඛෝ පුඤ්ඤස්සුච්චයෝ පින යනු සැපයටම කියන නමයි. ඒ බඳු සොඳුරු පින්කම් කරගන්නට චුට්ටක්වත් බය වෙන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ නිසා ආසා කළ යුතුම ආසාවක් පින් කිරීමට ආසා කිරීම, කුසල් වැඩීමට ආසා කිරීම, යහපතේ හැසිරෙන්න ආසා කිරීම, ධර්මයේ හැසිරෙන්න ආසා කිරීම. ඉතින් ඔය තමයි ආසා කළ යුතුම ආසාවල්. ඒ දේවල් ගැන ආසාවෙන්.